හයි cooking spot YouTube channel එකෙන් ඔන්න මං අද අරන් ආවේ මයොනයිස් රෙසිපි එකක්. අපි එහෙනම් බලමු මේ මයොනයිස් රෙසිපි එක හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම අපි බිත්තරයක් අරන් තියනවා. ඒ වගේම ගම්බිරිස් ඇට ටිකකුත් අරන් තියනවා. මේ මයොනයිස් එකට ගම්බිරිස් එකතු කරන්න අනිවාර්ය නැහැ. ඔයාලටත් කැමති නම් එකතු කරගන්න පුළුවන්. ඊළඟට ලුණු ටිකක් එකතු කරගන්නවා. ඒ වගේම සුදු ලුණු සීනි ටිකකුත් එකතු කරගන්නවා. දැන් අපි මේ ටික හොඳින් ග්‍රයින්ඩ් කරගන්නවා. ඊළඟට පොල් තෙල් ටිකකුත් එකතු කරගන්නවා. ඒ වගේම විනාගිරි ටිකකුත් එකතු කරලා ආයෙත් ග්‍රයින්ඩ් කරගන්නවා. ඔයාලා දැකලා ඇතිනේ සාමාන්‍යයෙන් මයොනයිස් එක හොඳ උක්කු ගතියට තියෙනවා. අපේ මිශ්‍රණය තාම මේ පදමට ඇවිල්ලා නැහැ. ඒ කියන්නේ තව පොල් තෙල් එකතු කරන්න ඕනේ. මේ විදිහට 3-4 පාරක්ම පොල් තෙල් එකතු කරලා හොඳින් ග්‍රයින්ඩ් කරන්න ඕනේ. කඩෙන් ගන්න මයොනයිස් වලට වඩා ගෙදර ස්වභාවිකවම හදාගන්න පුළුවන් මේ මයොනයිස් එක ඇත්තටම හරිම රසයි. ඒ විදිහට ග්‍රයින්ඩ් කරායින් පස්සේ මෙන්න මේ විදිහේ මිශ්‍රණයක් එනවා. මේ තමයි අපි හදාගත්ත මයොනයිස් එක. මං හිතනවා ඔයාලත් මේ මයොනයිස් රෙසිපි එකට කැමති වෙයි කියලා. මේ වගේ වීඩියෝස් බලන්න අපේ cooking spot YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න.